පස්සේ ඒ අපි කරන්නේ මේ ගහට හොඳට පොහොර දාලා වතුර දාලා ගහ ලොකු වෙන්න ඇරියා. හැබැයි අනිත් යාළුවා නෙමෙයි නංගි. ඒ යාළුවා මොකද කරන්නේ? ඒ යාළුවා කරන්නේ මේ අර මේ ගහ මැරෙන්න යනකොට විතර වතුර ටිකක් දානවා. එතකොට මොන ගහද හැදෙන්නේ? කොයි ගහද වැඩිපුර හැදෙන්නේ? කතා කරන්නේ මොන ගහද හැදෙන්නේ? ආ වතුර දාපු පොහොර දාපු ගහ හොඳට හැදුනලු. හැබැයි අර ගහ මොකද වෙන්නේ? කනාටු විදියට ගහ හැදුනලු. හැබැයි ඊට පස්සේ ටික දවසක් යනකොට මේ ගහ ලොකු වුණාලු. ඊට පස්සේ අර හොඳට හැදිච්ච ගහේ යාළුවා කියනවා මගේ ගහ ලොකුවට හැදිලා මේ ලොකු ගහ ඔයා බලන්න කියලා. හැබැයි ඒ කියලා ටිකක් වෙලා යනකොට ලොකු කුණාටුවක් ඇවිල්ලා අර ලොකු ගහ මොකද වෙන්නේ? කඩාගෙන වැටුණා. අර ගහ මොකද වෙන්නේ? අර ගහ කඩා ගන්නවද? ඒ ගහ කඩාගෙන වැටුන්නේ ඇයි ඒ? ඒ ගහ පුරුදු වෙලා තියෙනවා ඕන දෙයකට ඔරොත්තු දෙන්න. ඇයි ඒ? වැඩි වතුර හම්බ වෙලා නෑ. නේද? පොහොර හම්බ වෙලා නෑ. ඒක හින්දා මේක ඕන රළු තත්ත්වයකට ඔරොත්තු දෙන්න තමයි කට්ටිය පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේ තමයි ඔයාලගේ ජීවිතේ ඕන දෙයකට පුරුදු වෙලා තියෙනවා. ඒ වුණාට ඔයාලට යන්න පුළුවන් ගමන ගොඩාක් දුරයි..